නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්ධස්ස. සාධු සාධු සාධු. කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං අභිසමෙච්ච සක්කෝ ජූච සෝජෝච සුවචෝ චස්ස මුදු අනතිමානී සන්තුස්ස කෝච සුභරෝච අප්පකිච්චෝච සල්ල උක උත්ති සන්ත්‍රින්දියෝච නිපකෝච අප්පගබ්බෝ කුලේසු අනනුගිද්ධෝ නච බුද්ධං සමාචරේ කිංචි යේන විඤ්ඤෝ පරේ උපවදෙය්‍යුං සුඛිනෝ වා khemino හොන්තු සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. යේ කේචි පාන භූතත්ති තසාවා ස්ථාවරා වා අනවශේෂා දීඝා වා ඒ මහන්තා වා මජ්ක්‍ධිමා රස්සකානුපසූලා දිට්ඨා වා ඒව අද්දිට්ඨා ඒ ච දූරේ වසන්ති අවිදූරේ භූතා වා සම්භවේසී වා සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. නපරෝ පරං නිකුබ්බේත නාති මඤ්ඤේත කත්ත චිනං කංචි ජාරෝසනා පටිඝ සංඥා නාඤ්ඤමඤ්ඤස්ස දුක්ඛමිච්ඡෙය්‍ය. මාතා යථා නියම් පුත්තං ආයුසා ඒක පුත්ත මනුරක්ඛේ. ඒවම්පි සබ්බ භූතේසු මාන සම්භාවයේ අපරිමාණං. මෙත්තං ච සබ්බ ලෝකස්මින් මාන සම්භාවයේ අපරිමාණං. උද්ධං අධෝ ච තිර්යං ච සම්බාධං අවේරං අසපත්තං. තිට්ඨං චරං නිසින්නෝ වා සයානෝ වා යාව තස්ස විගත මිද්ධෝ. ඒතං සතිං අධිට්ඨෙය්‍ය බ්‍රහ්මමේතං විහාරං ඉදමාහු. දිට්ඨිං ච අනුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ. කාමේසු විනෙය්‍ය ගේදං නහි ජාතු ගබ්බසෙය්‍යං පුනරේති. ඒතේන සච්ච වජ්ජේන දුක්ඛා වූපසමෙන්තු තේ. ඒතේන සච්ච වජ්ජේන භයා වූපසමෙන්තු තේ. ඒතේන සච්ච වජ්ජේන රෝගා වූපසමෙන්තු තේ. ඒතේන සච්ච වජ්ජේන හෝතු මේ ජය මංගලං. උතුම් බුදු ගුණ බලයෙන්, උතුම් සදහම් ගුණ බලයෙන්, උතුම් මහ සඟ ගුණ බලයෙන් මම වෛර නැත්තෙක් වෙම්වා, තරහා නැත්තෙක් වෙම්වා, ඉරිසියා නැත්තෙක් වෙම්වා, දුක් පීඩා නැත්තෙක් වෙම්වා, මම නිදුක් වෙම්වා, නිරෝගී වෙම්වා, සුවපත් වෙම්වා, දුකින් මිදෙම්වා, මම නිවන් ලබන්නෙක් වෙම්වා. මා මෙන්ම දෙමව්පියෝද සහෝදර සහෝදරියෝද ස්වාමියාද දරුවන් සියලු දෙනාමද සියලු නෑදෑයෝද හිතවන්තයෝද අහිතවන්තයෝද මැදහත් වූවෝද සියලු ලෝවැසි සත්වයෝද වෛර නැත්තෝ වෙත්වා, තරහා නැත්තෝ වෙත්වා, ඉරිසියා නැත්තෝ වෙත්වා, දුක් පීඩා නැත්තෝ වෙත්වා, නිදුක් වෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වෙත්වා, දුකින් මිදෙත්වා, නිවන් ලබත්වා, නිවන් ලබත්වා, නිවන් ලබත්වා. සාධු සාධු සාධු. නිත සැනසිල්ල බුදු හිමි රුව දැකීමය. සිත සැනසිල්ල බුදු හිමි ගුණ සිතීමය. ගත සැනසිල්ල බුදු හිමි රුව වැඳීමය. භව සැනසිල්ල හිමිගත් මඟ ගැනීමය. කරදරමයි ජීවිතයක හැමදාම මරණයටයි ටික ටිකවත් ලංවීම. පින පමණයි තරමකවත් සැනසීම. නිවන තමයි අපි කාගෙත් සැනසීම.. සාධු සාධු සාධු.